අපේ දරුවෝ දන්සැල් දෙන්න හුඟක් ආසයි. ඉතින් එයාලා කැමතිම දන්සැල් එයාලා දෙන්න හිතාගෙන නිර්මාණය කළේ මෙන්න මේ විදියට. සමහර අයට අකුරු ලියන්න පුළුවන් වුණාට සමහර අයට කාර්ය මණ්ඩලයේ සහාය අවශ්‍ය වුණා මේ අකුරු ලියලා එයාලා කැමති දන්සැල් වලට දැන්වීම් නිර්මාණය කරන්න. ඉතින් මේ අතරේ විශේෂ දන්සැල් වර්ගත් තියෙනවා. නිරන්තරයෙන් අපි දකින වර්ගයේ දන්සැලුත් තියෙනවා. ඔයාලත් බලන්න එයාලා කොහොමද දන්සැල් සඳහා එයාලගේ කැමැත්තෙන් සූදානම් වුණේ කියලා. සසර නිම කරන පැතුම් දිනේ සමිඳු පුදන සිත නිවනට වේවා. කි කලෙකවත් අකුසල් නොම වේවා. දිවි නිම වන තැන බුදුන් දකීවා. බුදු ගුණ පමණයි සදහම් වේමා. බුදු මඟ වේරයි නිවන.